කොහොමදීතිං ඔයාලට ඔන්න අදත් මම අරගෙනාවේ මෝර පටි හදාගන්න විදියක්. ඔයාල කලින් වීඩියෝ එකකින් දකින්න ඇතිනේ මෝර පටි කියන්න මොනවද කියලා. කරවලවලින් රසම වර්ගයක් තමයි මෝර පටි කියන්නේ. තාමත් මෝර පටි කියන්න මොනවද කියලා දන්න ඇති කෙනෙක් නම් අනිවාර්යෙන්ම මම කලින් දාපු වීඩියෝ එක බලන්න. ඔයාලට මම පහලින් දාන්නම් මේ මෝර පටි ඔන්ලයින් ගෙන්න ගන්න පුළුවන් කෙනෙක්ගේ විස්තරත්. ඔයාලට මේ මෝර පටි කරවල කඩවලින් ලේසියෙන්ම ගෙන්න ගන්න පුළුවන්. අද මම හදන්නේ මෝර පටි කිරි හොදි එකක්. එහෙනම් අපි මුලින්ම බලමුකෝ මේක හදාගන්න මොනවද ඕන කරන්න කියලා. හැමදාමත් වගේ ඕන කරන දේවල් ටික මම ඔයාලට දීලා තියෙනවා ලිස්ට් එකක් විදියට. එහෙනම් අපි බලමුකෝ මේක කොහොමද හදාගන්න කියලා. දැකලා නැති අය බලාගන්න, මේ තමයි මෝර පටි. මෝර පටි ගැන සම්පූර්ණ විස්තරයක් තියෙනවා මම මුලින්ම දාපු මෝර පටි තෙල් දාන වීඩියෝ එකේ. ඒක බලලා විස්තර දැනගන්න. මං කලිනුත් කියලා දීලා තියෙනවනේ මෝර පටි ටික හීනියට කපලා ඒක උණු වතුරෙන් හෝදලා ආයෙත් සාමාන්‍ය වතුරෙන් හෝදලා තමයි මෝර පටි ටික උයන්න ගන්නේ. ඒ විදිහට ලෑස්ති කරගත්ත මෝර පටි ටිකට මම රතුළූණු, සුදුළූණු, ඒ වගේම මාළු මිරිස් ටිකක්, ඒ වගේම රම්ප කරපිංචා එකතු කරගන්නවා. ඔයාලට මාළු මිරිස් වෙනුවට අමු මිරිස් එකතු කරගන්නත් පුළුවන්. මම ඇඹුල් රසයට තක්කාලි තමයි එකතු කරගන්නේ. ඔයාලට පුළුවන් ගොරක එකතු කරගන්නත් ඇඹුල් රසයට. එහෙම නැත්නම් අන්තිමේදී දෙහි විෂ ටිකක් එකතු කරගන්න. ඊට පස්සේ මම උළුහාල් ටිකක්, මිරිස් රසාණුව, ඒ වගේම තුන පහ කහ කුඩු ටිකක් එකතු කරගන්නවා. ලිපෙන් ඉවත් කරගන්න කලින් ලුණු රසය බලන්න. මම නම් ලුණු එකතු කරගත්තේ නැහැ මෝර පටිවල තිබුණ ලුණු රසය හොඳටම ඇති නිසා. ඒ එකතු කරලා මම මේකට දියකිරි මිටිකිරි දෙකම එකට එකතු කරගන්නවා. මේ ඔක්කොම දේවල් ටික එකතු කරලා මම මේක මද ගින්දරේ උයාගන්නවා. හොදි එක සැරින් සැරේට හැඳිගාන ගමන් කැටි නොවෙන්න උයාගන්න. ඔයාලට ඕන ප්‍රමාණයට උකු ගතිය එන්න මේක උයාගන්න. මේ මෝර පටි එක හොදි ගතිය තියෙන්න උයාගත්තාම හරිම රසයි. මතක තියාගන්න මේක කැටි නොවෙන්න උයාගන්න. මම මේ මෝර පටි එක මෙන්න මේ වගේ හොඳ උකු ගතියට උයාගන්නවා. මේ හොදියකට මාළු මිරිස් දැම්මහම එක රසකුත්, අමු මිරිස් දැම්මහම තවත් රසයකුත් එකතු වෙනවා. ඒක නිසා ඔයාලා කැමති විදිහට අමු මිරිස් හරි මාළු මිරිස් හරි එකතු කරගන්න. මේක හොඳින් උතුරනකම් සැරින් සැරේට හැඳිගාන ගමන් උයාගන්න. ඔයාලට ඕන ප්‍රමාණය උකු ගතියට උයාගත්තට පස්සේ ලිප නිවලා මේ හොදියක ටික වෙලාවක් හැඳිගාන්න. හොදියක උඩින් අරන් වක් කරන විදිහට හොඳින් හැඳිගා ගන්න. ඒ විදිහට කරාම මේ හොද්දට හොඳ රසයක් එකතු වෙනවා. හොදි එක කැටි ගතියක් ගන්නෙත් නැහැ. ඔන්න ඉතින් ඔය විදිහට තමයි මේ මෝර පටි කිරි හොදි එක හදාගන්නේ. මේක හදාගන්න හරිම ලේසි. ඔයාලත් එකපාරක් හරි මෝර පටි හදලා බලන්නකෝ කොහොමද රස කියලා. ඔන්න ඉතින් එහෙනම් ඔයාලත් මේක හැදුවතින් කොහොමද රස කියලා මටත් කියන්න අමතක කරන්න එපා. එහෙනම් ඉතින් වෙනස් විදියක වෙනස් කෑමක් එක්ක අපි ඉක්මනින්ම ආයෙත් හම්බ වෙනකම් හැමෝම පරිස්සමෙන් නිරෝගිමත්ව සතුටින් ඉන්න.